අද දවසේ අපි කතා කරන්න බලාපොරොත්තු වෙන්නේ ඇදුම රෝගය සම්බන්ධව. ඇදුම කියු පමණින්ම කෙනෙක් බිය වෙන්න පුළුවන් රෝගයක් තමයි මේ ඇදුම රෝගය. මොකද මේ ඇදුම රෝගයට කියනවා ඇදුම, ඊලය, තමකස් වාසය, කාසය කියලා ඊට අමතරව බටහිර වෛද්‍යවරු 21 කියන මේ රෝගයෙන් ප්‍රධානම පීඩා විඳින්නේ හුස්ම ගැනීම සහ පිටකිරීම අපහසුතාවය. අපේ වීඩියෝ නරඹන ගොඩක් දෙනෙක් මේ ඇදුම හෝ පීනස් රෝගය ගැන දන්නවා. හැබැයි දැනගත්තට ඒක පාලනය කරාට මේ රෝගය සම්පූර්ණ සුව කරන බව දැනන් හිටියේ නැහැ. ලංකාවේ ඇදුම රෝගය හෝ පීනස් රෝගය මේ දෙකම තියෙන කට්ටිය ගොඩක් ඉන්නවා. රෝගීන් ජනතාව ගොඩක් ඉන්නවා. ඒ නිසා අපි කල්පනා කරා මේ ඇදුම රෝගය හා පීනස් රෝගය සම්බන්ධව රෝග ලක්ෂණ කියලා දෙනවට වඩා මේ ප්‍රතිකාර කරලා මේක සුව කරන්න පුළුවන් කියන විස්තරය කතා කරන්න. ඇදුම රෝගය සඳහා ලංකාවෙත් ඊට අමතරව ලෝකයේ බොහෝ රටවල් මේ රෝගය පාලනය කිරීම සඳහා බෙහෙත් වර්ග තියෙනවා. මේ වීඩියෝ නරඹන ඔබට හෝ ඔබේ පවුලේ කෙනෙකුට ඇදුම රෝගය තියෙනවා නම් ඔබ දැකලා ඇති ඉන්හේලර් එකක් සමහර උදේට හවසට පාවිච්චි කරනවා. සමහර කෙනෙක් රෝස පාට පෙත්ත හෝ සුදු පාට පෙත්ත පාවිච්චි කරනවා. තවත් සමහර කෙනෙක් දොස්තර මහත්තයෙක් ළඟට ගිහිල්ලා නහයට අල්ලන අපි කියන්නේ නෙබියුලයිස් කරලා මේක රෝගය පාලනය කරගන්නවා. හැබැයි ඇදුම රෝගය ජීවිත කාලයේම පීඩා විඳින රෝගයක්. ඒ වගේම ඇදුම රෝගයේ තියෙන කෙනෙක් සාමාන්‍යයෙන් ප්‍රතිකාරයක් නොගත්තොත් හුස්ම හිර වෙලා මිය යන්න පුළුවන්. නමුත් මේ ඇදුම රෝගය මාරාන්තික රෝග ගණයට අයත් වෙන්නේ නැහැ. නමුත් මාරාන්තික නොවුනත් ලෝක පුරා වසරකට 1,90,000 ලක්ෂ 2ක් අතර ප්‍රමාණයක් මේ රෝගය නිසා මිය යනවා. ඒ නිසා අපි කල්පනා කරා මේ වීඩියෝ එකෙන් ඔයාලා දැනුවත් කරන්න මේ ඇදුම රෝගය සම්පූර්ණ සුව කරන්න දේශීය වෙදකමේ ප්‍රතිකාර තියෙනවා. ඒ සම්බන්ධයෙන් අපි කතා කරමු මේ ප්‍රතිකාර කරන්නේ කොහොමද කියලා. විශේෂයෙන් ඇදුම රෝගය සඳහා ප්‍රතිකාර කරනකොට ප්‍රතිකාර කරනවා වගේම අපි දෙන ඖෂධ ලබා ගන්නවා වගේ ඒ සඳහා පත්‍යාපත්‍ය විදි රැක්කොත් ජීවිතයේ තියෙන තාක්කල් නැවත ඇදුම රෝගය ඇති වෙන්නේ හරිම සරල පහසු ප්‍රතිකාරයක් අපි ලබා දෙන ඔබට ඇදුම රෝගය සම්පූර්ණ සුව වෙන්න. ඇදුම රෝගය සම්බන්ධයෙන් ලංකාවේ විශාල රෝගීන් ප්‍රමාණයක් රාජපුර වෙදමැදුරෙන් ප්‍රතිකාර ලබා තියෙනවා. ඒ සඳහා අපි රෝගීන්ගේ වාර්තා ඊට අමතරව රෝගීන්ගේ පසුවිපරම් සමීක්ෂණ කරලා තියෙනවා. අපිට පෙන්වන්න පුළුවන් අපි ගාව තියෙනවා මේ වගේ රෝගීන්ගේ පසුවිපරම් සමීක්ෂා කරපු විශාල පොත් ප්‍රමාණයක්. මේකේ තියෙන්නේ හොඳට බලන්න මේකේ තියෙන්නේ ඇදුම රෝගීන්ගේ පශ්චාත් තොරතුරු සමීක්ෂණ වාර්තා. මේ වාර්තා පොත්වල තියෙන්නේ අපි විසින් ප්‍රතිකාර ගනිපු රෝගීන්ට අපි අවුරුදු ගණනාවක් ගියාට පස්සේ එයාලගේ දුරකථන සහ ලිපිනයන් වලට එයාලට මේ විස්තර කොලයක් යවලා ඒක එයාලා ප්‍රතිකාර ගනිපු රෝගීන් විසින් පුරවල යවපු විස්තර පත්‍රිකාව තමයි මේ තියෙන්නේ. මේකේ තියෙන්නේ ගොඩක් දෙනෙක් සම්පූර්ණ සුව වෙච්ච රෝගීන්ගේ විස්තර. ඒ රෝගීන් විසින්ම තම තමන්ගේ විස්තර අපිට දන්න ලෙවල් තියෙනවා. නම, ගම, ලිපිනය, ඊට අමතරව ප්‍රතිකාරගත කාලය සහ රෝගය නවත්ත වූ ආකාරය සහ අපි සම්බන්ධව ලියපු විස්තර තමයි මේ විස්තර පොත්වල තියෙන්නේ. මේකෙදි අපි රෝගියෙකුට අපෙන් ප්‍රතිකාර අරගෙන අපි වෛද්‍යවරයා විසින් එහෙම නැත්නම් රාජපුර වෙදමැදුරින් බේත් අරගෙන ටික කාලෙකින් අපි බේත් ඖෂධ නැවැත්තුවම අපි එයාලට අවුරුදු ගණනාවකින් මේ විස්තර පත්‍රිකාව යවනවා. යවුවට පස්සේ එයාලා පුරවල එවනවා එයාලගේ වර්තමාන රෝගී තත්ත්වය. අන්න ඒකෙදී ලියලා තියෙනවා මේ තියෙන සම්පූර්ණ සුව වී ඇත. ඊට අමතරව දැනට රෝගය වැළඳෙන්නේ නැත. මේ තියෙන සම්පූර්ණ සුව වී ඇත. ඒ වගේ විස්තරය මේ විස්තර පත්‍රික අපි මේක පෙන්වන්නේ ඔබ යම් කිසි කෙනෙක් කිව්වනම් ඇදුම රෝගයේ සුව කරන්න බෑ කියලා කාටවත් ඒක සනාථ කරන්න තමයි. ඒ කියන්නේ සුව කිරීම පුළුවන් කියන පණිවිඩය දෙන්න තමයි අපි ඇදුම රෝගය සම්බන්ධයෙන් මේ වගේ විස්තර පත්‍රිකාවක් යවලා රෝගීන්ගේ පශ්චාත් සමීක්ෂණයක් කරන්නේ. මොකද ඇදුම කිව්ව සැනින්ම ඕනෑම කෙනෙක් දන්නවා ඇදුම රෝගයේ සුව කරන්න බෑ. හැබැයි ඒ බටහිර ඖෂධ වලින් සහ වෙනත් ඖෂධ වර්ග වලින්. නමුත් අපි රාජපුර වෙදමැදුරේ දේශීය ප්‍රතිකාර වලින් ඇදුම රෝගයේ 100% සම්පූර්ණයෙන්ම සුව කරන්න පුළුවන්. ජීවිතේ කවදාවත් නැවත ඒ රෝගය ඇති නොවෙන්න. ඒ සඳහා අපි බලමු මේ ඖෂධ ටික ලබා ගන්නේ කොහොමද කියලා. ඇදුම රෝගය සඳහා ලෝකයේ විවිධ රටවල් වල විවිධ ප්‍රතිකාර තියෙනවා. ලංකාවේ දේශීය ප්‍රතිකාරයක් තියෙනවා. ඇදුම රෝගය නැවත ඇති නොවන ලෙස සුව කරගන්න පුළුවන් දේශීය ඖෂධයක් තියෙනවා. ඒ ඖෂධය පෙන්වන්න තමයි අපි සූදානම් වෙන්නේ. මේක අපි විසින් ඖෂධ වර්ග එකතු කරලා ඒකට නියමිත ප්‍රමාණ අරගෙන ඒක නිෂ්පාදනය කරලා තිනවා. ඔබට තියෙන්නේ මේ ඖෂධය පාවිච්චි කරන විදිය විතරයි හරියට බලාගන්න. මේකෙදි අපි ගන්නවා
කුඩා ගුලියක් මෙන්න මේ වගේ කුඩා ගුලියක් අරගෙන ඒකට අපි පාවිච්චි කරනවා මේකට දිය කිරීම සඳහා පැණි බිඳු කීපයක්. මේක අපි මී පැණි වලට වෙනත් ඖෂධයක් කලවම් කරලා ඒ ඖෂධයෙන් මෙහෙම පැණි බිඳු කීපයක් අරගෙන මේක හොඳට දිය කරන්න ඕනේ. මේ ගුලිය ඉතාමත් හොඳට මේක දිය වෙන්න ඕනේ. මේ හැන්දේ අපි මෙහෙම දිය කරලා මේක ලේහය ආයුර්වේද වචනෙන් කියනවා නම් ලේහ කරන්න තියෙන්නේ. මෙහෙම අරගෙන හොඳට මේක දිය කරනවා. මේක අපි ලබා දෙන රෝගියාගේ වයස සහ රෝගය ඇතිවෙච්ච කාලය අනුව තීව්‍රතාවය අනුව දෙන මාත්‍රාව එක්ක ගුලියක් එහෙම නැත්නම් ගුලි භාගයක් කුඩා ළමයින්ට නම් ගුලියෙන් කාලක් ඊට අමතරව වැඩිහිටියෙකුට නම් අපි ගුලි එකමාරක් වගේ මෙහෙම දාලා පැණි බින්දු 4ක් විතර දාලා මෙහෙම හොඳට මේක දිය කරනවා. මේක දිය කරනවා. මේකේ කිසිදු අතුරු ආබාධයක් නැතිව සහ මේකේ 100%ක්ම දේශීය ඖෂධ සිංහල බේත් වර්ග. එහෙම නැත්නම් මේක ඉංග්‍රීසි බේත් වර්ග මොනවාක්වත් කුඩු එහෙම මොනවාක්වත් නැහැ. මේක හරියටම පාවිච්චි කරන්න ඕනේ මේ සිංහල බේත. මේක පාවිච්චි කරලා මෙහෙම අරගෙන අපිට මේක දිවේ ගන්න පුළුවන්. එහෙම නැත්නම් ලේහ කරන්න පුළුවන්. මේක රෝගයේ තීව්‍රතාවය අනුව සාමාන්‍යයෙන් දවසට දෙපාරක් හෝ තුන් පාරක් පාවිච්චි කරනවා. මේක අපි නිකුත් කරනකොට මාසයකට ඇති වෙන ප්‍රමාණයක් අපි බෙහෙත් වර්ග ලබා දෙනවා. ඉතින් මෙහෙම දීපු බෙහෙත පාවිච්චි කරනකොට ලෙඩේ ටික ටික ක්‍රමානුකූලව අඩු වෙනවා. අපි හිතමු ඉන්හේලර් එකක් කාලයක් පාවිච්චි කරගෙන දවසට කීප සැරයක් ඉන්හේලර් එකක් පාවිච්චි කරනකොට මේ මාත්‍රාව දීලා අපි දවස් කීපයක් යනකම් අවශ්‍ය නම් ඉන්හේලර් ගන්නවා. ඉන්හේලර් එක අපි නවත්තනවා අපේ දේශීය ඖෂධවල තියෙනවා හොඳ පානයක්. මේ ඇදුම රෝගය අඩුවීම සඳහා පාවිච්චි කරන බොන බේත. මේක පාවිච්චි කරනකොට මේකෙන් මූඩියෙන් දෙකක් විතර එහෙම නැත්නම් මිලිලීටර් 30ක් හෝ 40ක් පාවිච්චි කරොත් ඇදුම තියෙන වෙලාවට පමණයි. අපි කියන ඇදුම උත්සන්න වෙච්ච වෙලාවට මේකෙන් මිලිලීටර් 30ක් 40ක් විතර දුන්නම අර ඇදුම ගතිය අඩු වෙනවා. හුස්ම ගැනීම පහසු වෙනවා. අන්න ඒ සඳහා පාවිච්චි කරන බේත් බෝතලය තමයි මේක. මේක ලියලා තියෙනවා ඇදුම සඳහා පාවිච්චි කරන මාත්‍රාව. ඉතින් ඊට අමතරව අපි හිතමු ඇදුම් රෝගීන්ට ගොඩක් වෙලාවට තියෙන දෙයක් තමයි නිතර තියෙන කැස්ස. මේකට මේ ඇදුමට කියනෝනේ තමකස් වාසය කියලා. ඒ තමක කියන්නේ රාත්‍රී කාලයේදී එහෙම නැත්නම් අලුයම් කාලයේදී කැස්ස ඇතිවීම තමයි මේ තමකස් වාසය කියලා කියන්නේ. මේ තමක කියන අවස්ථාව එහෙම නැත්නම් කැස්ස තියෙන අවස්ථාව සඳහා අපි පාවිච්චි කරනවා ඒ සඳහා පාවිච්චි කරන සිරප් එකක්. මෙන්න මේ සිරප් එකෙන් අපිට මේ සැහැඳි එකක් එහෙම නැත්නම් මේ සැහැඳි එකමාරක් පාවිච්චි කරාම අර වරින් වර එන කැස්ස ගතිය අඩු කරන්න පුළුවන්. සාමාන්‍යයෙන් ඇදුම රෝගියෙකුට කැස්ස ඇති වුණාට පස්සේ ඒ කැස්සෙන් පසුව අර හුස්ම ඉහළට ගන්න එක පහළට හෙලන එක අමාරු වෙලා ඇදුම රෝගයේ වැඩි වෙනවා කැස්ස පාලනය නුනොත්. ඒ කැස්ස පාලනය වීමට තමයි මේ කැස්ස බේත අපි වරින් වර පාවිච්චි කරන්නේ. ඒකට දවසේ සමහර වෙලාවට කැස්ස නැත්තම් මේක පාවිච්චි කරන්න අවශ්‍ය නැහැ. මේක තුන් වේල බොන බෙහෙතක් නෙවෙයි මේ කැස්සට බොන එක සහ මේ ඇදුම එහෙම නැත්තම් මේ හතියට බොන එක හතිය හැදෙන වෙලාවට විතරයි. එහෙම නැත්තම් මේ කැස්සට බොන එක බොන්නේ කැස්ස තියෙනවා නම් විතරයි. ඒ වෙලාවට පාවිච්චි කරාම తాවකාලිකව ඒ වෙලාවට අඩු වෙනවා. ඊටත් අමතරව හුස්ම ඉහළ පහළ ගැනීමේදී ශබ්දයක් එනවා. අපි දන්නවනේ අර රාන් රූම් ශබ්දය. අන්න ඒ වෙලාවට පාවිච්චි කරන්න මෙන්න මේ තෙල් ටිකක් අරන් බෙල්ලේ පහළට ගාලා උඩට ගාලා අත ගන්න පුළුවන්. මේ තෙල් එක අපි රත් කරලත් ගන්න පුළුවන්. සාමාන්‍යයෙන් අපි රත් කරන්නේ අර ගාලා ටිකක් රත් වුණාට පස්සේ මේක අර සෙම ගතිය බුරුල් වෙලා උකු සෙම් කොටස් පිට වෙන්න පුළුවන්. ඒ නිසා මේ බේත් ටික පාවිච්චි කරනකොට මාස කිහිපයක් පාවිච්චි කරන්න වෙයි. සමහර වෙලාවට ඔබට රෝගේ වැළඳිච්ච කාලය අනුව එහෙම කාලය වෙනස් වෙන්න පුළුවන්. සමහර කෙනෙකුට මාස 4ක් 6ක් මාස 3ක් සමහර ගොඩක් ඇදුම රෝගයේ තිබිච්ච කෙනෙකුට නම් අවුරුද්දක් වගේ කාලයක් පාවිච්චි කරන්න පුළුවන්. ඒක රෝගයේ තීව්‍රතාවය මත තමයි ඒක තීරණය වෙන්නේ. මේ කොහොම වුණත් මේ බේත් ටික පාවිච්චි කරාම රෝගේ සම්පූර්ණ සුව වෙනවා වගේම ප්‍රතිකාර ගන්න කාල සීමාව තුළ කෑමෙන් බීමෙන් සහ නෑමෙන් යම් දේවල් පාවිච්චි වෙන්න ඕන. අපේ ඇදුම රෝගයේ ප්‍රතිකාර කරනකොට අපි දිනපතා රෝගියාට නාන්න දෙනවා. මුල්ම දවස් 2ක් හෝ 3ක් නාන්න දෙන්නේ නැහැ. ඊට පස්සේ දිනපතාම නාන්න දෙනවා. සමහර වෙලාවට ඇදුම රෝගීන් අපිට හම්බෙන ඇදුම රෝගීන් සමහර කෙනෙක් මාස ගණනාවක් නාලා නැහැ. ඔළුව හොදලා නැහැ. අන්න ඒ වගේ රෝගීන්ට අපි දවස් 3න් හෝ 4න් දිනපතා නාන්න දෙනවා. සහ කෑමෙන් බීමෙන් යම් දේවල් වළක්වනවා. එහෙම කෑමෙන් බීමෙන් පාවිච්චි වෙලා දිනපතා නැවොත් මේ රෝගය නැවත කිසි දවසක ඇති නොවන ලෙස සුව කරගන්න පුළුවන්. ඔබ ඇදුම රෝගයෙන් පීඩා විඳිනවා නම් ජීවිතේ අපි මරණය දක්වා ගත වෙන ඕනෑම දවසක මේ රෝගය Tamanට උත්සන්න වෙන්න පුළුවන්. අපේ ශරීරයේ ප්‍රකෘති තත්ත්වය එහෙම නැත්නම් ශරීරයේ ශක්තිය හොඳ නම් ඇදුම රෝගේ පාලනය වෙනවා. නමුත්
අපේ ශරීරය දුර්වල වෙනකොට අපි වයස්ගත වෙනකොට ඇදුම රෝගය උත්සන්න වෙන වාර ගන්න වැඩි වෙනවා. ඒ නිසා අපි මේ දුක් විඳින රෝගය සඳහා ප්‍රතිකාරයක් තියෙනවා. ඔබ කෑමෙන් බීමෙන් පාවිච්චි වෙන්න පුළුවන් නම් මේ ප්‍රතිකාරය මාස කිහිපයක් කරාම ඔබට මේ රෝගය සම්පූර්ණයෙන් සුව කරගන්න පුළුවන්. ඒ සඳහා ඔබට පුළුවන් අපේ YouTube channel එකේ තියෙනවා අපේ ටෙලිෆෝන් නම්බර් අපි සම්බන්ධ කරගන්න විදි තියෙනවා. ඒ විදියට සම්බන්ධ වෙලා ඔබ ඇවිල්ලා ප්‍රතිකාර ගත්තොත් මේක සම්පූර්ණ සුව කරගන්න පුළුවන්.